ආයිබෝවන් මචං ඉතින් මගේ YouTube channel එකට ඔයාව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා ඉතින් මදුව මගේ YouTube channel එකට. ඉතින් මීට කලින් මම දාලා තියෙනවා රේඩියෝ රිපෙයාර්ස් වීඩියෝ අනම්බනම් ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. ඊට පස්සේ මේට අමතරව තව ගොඩක් වීඩියෝ දාලා දෙනවා. අද මම කියලා දෙන්නේ මෙන්න මේ රේඩියෝ කොහොමද රිපෙයාර් කරගන්නේ කියලා. ඉතින් මේ රේඩියෝ ඔයාලට රිපෙයාර් කරගන්න පුළුවන් ඕනම විදිහකට මේක මම මේ ඔයාලට කියලා දෙනවාද කොහොමද සියල්ල මේ වගේ දෝෂ නිරාකරණය කරගන්නේ කියලා. ඇත්තටම මේ වීඩියෝ එක ගෙනාවේ එක්කෙනෙක් මට එක දවසක් කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඕනයි මම කමෙන්ට් එක දාන්න පුළුවන් වුණොත් එහෙම නැත්නම් මම කියන්න. මෙන්න මේ විදිහට. අයියා මගේ මේ රේඩියෝ එකේ හම් සද්දයක් එනවා. ඒකේ මේ මොකද්ද දන්නේ නැහැ රේඩිය හදාගන්න පුළුවන් කියලා දෙන්න කියලා. මම ඊට පස්සේ කිව්වා යාට කමෙන්ට් එකකින්ම මම ඔයාට වීඩියෝ එකක් දාන්නම් කියලා. ඉතින් ඒක මට මම කිව්වේ වීඩියෝ එකක් ඉස්සරහට දාන්නම් කියලා. හැබැයි මගේ ඒක ටයිප් වෙලා තියෙන්නේ මම වීඩියෝ එකක් හෙට දාන්නම් කියලා මට ඒක හදිස්සියට ටයිප් වෙලා තියෙන්නේ. එතකොට එයා අනිත් පහවදාවෙද්දී බලා ඉඳලා මගෙන් මේ වීඩියෝ එක වැටුන්නේ නැහැ වෙන වීඩියෝ එකක් තමයි මම දැම්මේ. ඉතින් මේ වීඩියෝ එක දැම්මට පස්සේ එයා කමෙන්ට් දාලා තිබ්බා මුගේ වීඩියෝ එක බලන්න එපා බොරු කරන්නේ හරි මේ කියලා එයා. ඇත්තටම එයාගේ ආවේගශීලීත්වයත් එක්ක තමයි ඒක කරලා තියෙන්නේ. ඉතින් ඒ වීඩියෝ එක කියන්නේ කරේ වීඩියෝ රිපෙයාර් කරන වීඩියෝ. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් එයා කියලා කමෙන්ට් එකකින් දාලා තිබ්බා වීඩියෝ බලන්න එපා මෙහෙමයි කියලා. ඉතින් මම එයාට කිව්වා සෝරි සමාව වෙන්න මම අද පොඩි වැරදීමක් වුණා කියලා. ඉතින් එයා මේ වීඩියෝ එක දැන් බලනවා අනිවාර්යෙන් ෆීඩ්බැක් එකක් දෙන්න මට සමාව වෙන්න ඇත්තටම මම අතින් ඒ වුණ වැරද්දට අනිවාර්යෙන් ඔයාලා ඉල්ලන වීඩියෝ ගේන්නේ කොහොමද මේක ඉතින් ඒ කමෙන්ට් එකත් එක්කම ගෙනාවේ. එයාගෙන් මම සමාව ඉල්ලනවා ඉස්සල්ලාම. ඉතින් මෙන්න මේ වගේ තමයි රේඩියෝ එක ගත්තම පරිපතේ තියෙන්නේ. ඔයාගේ ඕනම රේඩියෝ එකක් රිපෙයාර් කරගන්න විදිහට මම කියලා දෙනවා මේ වීඩියෝ එකේ. ඉතින් මේකෙන් මම චෙක් කරන විදිහ මල්ටිමීටරෙන් කියලා දෙන්නේ නැහැ මොකුත්ම කෑනලා. ඒකට හේතුව මට දැන් මල්ටිමීටර එක කරගන්න කැමරාමන් කෙනෙක් නැහැ. දැන්ට ගන්න මම තනියෙන් මේ රෙකෝඩ් එක ගහගන්නේ. එතකොට මම අපහසුයි මට මල්ටිමීටරයක් අල්ලගෙන කැමරාවත් මෙතන තියාගෙන zoom කර කර ඒවා මේවා කරන්න තනියෙන් බැහැනේ. අන්න ඒ හින්දා මම මේකේ සිද්ධාන්තي පොඩ්ඩක් විස්තරයක් දීලා මේ සියලුම දෝෂ මේකේ ඉන්න පුළුවන් විස්තරයක් දෙන්න. හරි. ඉතින් ඔයා රේඩියෝ එකක් මෙහෙම ආපුම රිපෙයාර් වලට මේ දැන් මේ වගේ රේඩියෝ එකක් නෙමෙයි ඕනම රේඩියෝ එක රේඩියෝ එකක් රිපෙයාර් වලට ආවම ඒකේ දෝෂ තියෙනවානේ. අනේ දෝෂ ටික මම ඉස්සල්ලාම කතා කරනවා. අනේ දෝෂ ටික ඔයා හොයා ගන්නවා. කස්ටමර් කියලා හෝ එයාගෙන් අහලා හෝ එහෙම නැත්නම් ගාලා බලනවා රේඩියෝ කරන්ට් එකට ගහලා බලලා එහෙම හරි මොකක් හරි තියෙන දෝෂේ හොයා ගන්නවා. සාමාන්‍යයෙන් නෝ පවර් දෝෂේ ගත්තොත් අපි මම නෝ පවර් දෝෂෙන් පටන් ගන්නවා. ඔයා ප්‍රධානම බලන්න ඕන. දැන් ඔයාලට පේනවා මෙතන මේ කිත් කිත් දාලා සද්දයක් එනවා. මේ වොලියුම් එක. දැන් වොලියුම් එකේම තමයි පොඩ්ඩක් 100ට 60 70 වගේම රේඩියෝ වල වොලියුම් එකේ තමයි එන්නේ ස්විච් එක. සමහරක් විට පිටින් එන්නේ ඉඳ තියෙනවා. නමුත් වොලියුම් එකේ තමයි ගොඩක්ම රේඩියෝ වල එන්නේ මේ ස්විච් එක. මේ ස්විච් එක ඩැමේජ් වුණාම එහෙම නැත්නම් මේ වොලියුම් එක ටික කාලයක් පාවිච්චි කරලා මේ මලකඩ බැඳිලා ඔක්සයිඩ් බැඳිලා ආරේ මේ ගියාම මෙතන මේ පාත් දෙකක් එකට වෙන සීන් එකක් තියෙනවා. දැන් පාත් දෙකක් ගාවලා ෂොට් කරලා කරන්ට් එක පාස් කරනවා එහා පැත්තට ධන වෝල්ටේජ් දාලා. අන්න ඒක පාස් කරන්න නැති වුණාමත් මේකේ නෝ පවර් ලෙඩේ එන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමරේ පිච්චුණාම නෝ පවර් එන්න පුළුවන්. ඊට පස්සේ ඔයා දාන බැටරි දාලා තියෙනවා නම් ඒවා බලන්න. ඒ බැටරි වලින් පාවිච්චි කරනවා නම් ඒ බැටරි බැස්සමත් ඉතින් කොහොමද වැඩ කරන්නේ නැහැනේ. ඊට අමතරව තව මේකේ නෝ පවර් එන්න පුළුවන් ලෙඩක් තමයි මේකේ ඩයෝඩ් තියෙනවා. ඔයා දන්නවා ඩයෝඩ්. අන්න ඒවා පිච්චුණාම එන්න පුළුවන්. ඔය ටික තමයි තියෙන්නේ. දැන් මේ රේඩියෝ එක හදන කෙනෙක් ඔයා ඉගෙනගෙන ඉන්න ඕන කම්පොනන්ට් චෙක් කරන විදිහ. ඒ වගේ පොඩි දැනුමක් තියෙන්න ඕනේ. නැත්නම් මේක ඔයාලට හදා ගන්න බෑ. එහෙනම් මුලක ඉඳන්ම ඉගෙන ගන්න එනවා කම්පොනන්ට් ඒවා මගේ YouTube channel එකේ දාලා තියෙනවා. ඒවා බලන්න. ඉතින් අන්න ඒ විදිහට මෙන්න මේක මේ ස්විච් එක අනිවාර්යයෙන්ම එක්කෝ ටිනර් ටිකක් අරන් හොඳට හොදන්න මේ ඩිස්කනෙක්ට් වෙලා තියෙන පාත් එක. ඒ කියන්නේ මේ එතන මේ ස්විච් එකේ පාත් දෙක හොඳට එක්ක මොකකින් හරි මදින්න එහෙම නැත්නම් ටිකක් ටිකක් දාලා සුද්ධ කරන්න. ඒකට මේ ලෙඩස් හරියනවා. මේ ට්‍රාන්ස්ෆෝමරේ පිච්චිලා තිබ්බොත් ට්‍රාන්ස්ෆෝමරේ දානවා. දැන් ට්‍රාන්ස්ෆෝමරේ දානවා නම් මචං අනිවාර්යෙන් මම මේකේ දැන් වයර් දෙකේ කියනවා වයර් තුනේ කියනවා. ඒකට දැන් රේඩියෝ එකේ වයර් තුනේ ට්‍රාන්ස්ෆෝමරයක් නම් තියෙන්නේ අනිවාර්යෙන්ම වයර් තුනේ ට්‍රාන්ස්ෆෝමරයක් ගේන අවුට් එක වයර් තුනකින් එන්න ඕනේ. ඊට පස්සේ අරකේ තිබ්බ විදිහටම දැන් අපි කියමුකෝ තියෙන්නේ කළුයි සුදු දෙකයි කියලා. දැන් ඔයාගේ එකේ තියෙන්නේ කළු එකයි සුදු දෙකයි වයර්. ඒතර අරකේ තිබ්බේ කහ දෙකයි නිල් එකයි. ඒකට ඔයාලා කළු එකට කහ එක මේව කරනවා. අනිත් සුදු දෙකට නිල් දෙක
මේව කරනවා. අන්න ඒ විදිහට එක වගේ පාට තියෙන දෙක වයර් දෙක එක විදිහකට සම්බන්ධ කරනවා. තනි පාට තියෙන වයර් දෙක ඒ විදිහට සම්බන්ධ කරනවා. අන්න ඒ විදිහට පුළුවන් මේ ට්‍රාන්ස්ෆෝමරේ මාරු කරගන්න. දැන් වයර් දෙකේ ට්‍රාන්ස්ෆෝමරේ යන්න කොහොමත්ම කමන්නේ. වයර් දෙක කොහොම ධන ඍණයක් බෙදයක් නැහැ. AC වෝල්ටේජ් වල ඒ දෙක එක පාස් ගන්න ධන ඍණ බෙදයක් නැති හන්දා. ඉතින් ඒ විදිහට මේ ට්‍රාන්ස්ෆෝමරේ මේ ඔයාලට මේවා කරගන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය මෙරින් මේකට බැටරියක් තියෙනවා. බැටරි නොයන ඒවාක් තියෙනවා. බැටරිය ඇතුලේ මේ ඒවාක් තියෙනවා. ඉතින් මේ බැටරි සවුත් වුණාමත් වැඩ කරන්නේ. ඒකට ඔයා AC වෝල්ටේජ් එක ඉන් කරලා බලන්න වැඩ කරනවද කියලා. හරි. දැන් මේක අපි දැන් ඔන්න නෝ පවර් ලෝඩ් එකේ හොයාගත්තා. ඊට පස්සේ අර මගේ යාළුවා, ඒ කියන්නේ මගේ වීඩියෝස් බලන මල්ලි කෙනෙක් හෝ අයියා කෙනෙක් එයා මට කියලා තිබ්බේ රේඩියෝ එකෙන් හම් එකක් එනවා. බරබර සද්දයක් එනවා. ඒ වගේ ලෙඩක් ආවොත් සුවර් සොට් එකටම ටියුනරේ මෙන්න මේ IC එකයි තමයි මම නම් සැක කරන්නෙම ටියුනරේ කියන්නේ මෙන්න මේක channel tune කරන එකයි. මෙන්න මේ IC එකයි 180ක් විතර ඩැමේජ් වුණාම තමයි ඒ හම් එක එන්නේ. සමහර විට මෙහෙම මේ සිග්නල් අදින පැත්තේ දෝෂයක් වෙන්නත් පුළුවන්. ඒක නොවෙන්නේ 100%ක්ම මට නම් විශ්වාස. එක්ක මෙන්න මේ ටියුනරේ එහෙම නැත්නම් මෙන්න මේ පුංචි IC එක ඩැමේජ් වුණා. ඔයාලට පේනවා මෙතන චූටි IC එකක් තියෙනවා. මේක මෙන්න මේ චූටි IC එක පොඩ්ඩක් හරි ඩැමේජ් එකක් ඇතුලෙන් තිබ්බොත් ෂෝට් එකක් තිබ්බොත් හරියට සිග්නල් එක රේඩියෝ channel වලට අදින්න නැති හින්දා මේකෙන් රේඩියෝ channel වල සිග්නල් එක ඇන්ටනා හරහා ආවත් මේ IC එක මැනේජ් කරනවා. මේ IC එක මැනේජ් කරන්න නැති වුණාම එක එක ශබ්ද ටෝන් විකෘති වෙලා එළියට එන්න ඉඩ තියෙනවා. ඒ ලෙඩේට එක්ක මේ ටියුනරේ ටියුනර් චුට්ටක් දාලා සුද්ධ කරලා බලන්න. ඉස්සෙල්ලාම මෙහෙම ටියුනරේ ගලවලා මෙතන මේ නට් එක ගලවලා ටියුනරේ මෙහෙම ටියුනර් චුට්ටක් දාලා සුද්ධ කරලා හයි කරලා ආපහු දාලා බලන්න මේ සද්දේ ඒ විදිහටම තියනවාද කියලා. එහෙනම් සුවර් එකට මේ IC එක ගිහිල්ලා තියෙන්නේ. මේ IC එක මාරු කරන්න. මේ IC එක මාරු කරපුම් ඒ ලෙඩේ හරියනවා. ඒ IC එක මාරු කරනකොටම ඔයා බලන්න මෙන්න මේ කැප් එකක් තියෙනවා. මේන් කැප් එකක් වගේ. කියන්නේ 10 UF මේකේ නම් තියෙන මෙන්න මේ කැප් එක සමහරට පොඩ්ඩක් ඉනමලා තිබුණා. ඒකට මේ කැප් මාරු කරන්න. මෙන්න මෙතන මේ කැප් පොඩි කැප් තියෙනවා. ඕවා අනිවාර්යෙන් මාරු කරලා දාන්න. ඒ වගේ කරපුවම හරියනවා එළෙදි. ඉතින් මේ ටියුනරේ අර විදිහට මේ ටියුනර් චුට්ටක් දාලා සුද්ධ කරලා බලන්න. ඒකට වැඩේ ගොඩ යනවා කොහොමත් ඒක. ඒ කියන්නේ මේ ටියුනරේ සමහර විට අවුලක් නම් ටියුනරේ සුද්ධ කරපුවම අර ඔක්සයිඩ් බැඳෙනවා වගේ වෙනවනේ. අන්න ඒ සීන් එක නැතිලා ගියපු channel clear වෙලා ඇහෙනවා. ඊට පස්සේ තව ලෙඩක් තමයි channel මාරු වෙනවා. හරිද? ඒ කියන්නේ දැන් අපි කියමු හිරු එක එනවා. ඊට පස්සේ සොරණාය ආරම්මන සාහිෆ්ම් එක ටික ඇහෙනවා නිකන් අර මැලේරියා හැදුනා වගේ. නිකන් ටිකක් අර ගැස්සි යනවා. ඔයා දෙපාරක් හිතන්න එපා ලෙඩේ ආපු ගමන. දෙපාර තුන් පාර හිතන්න දෙයක් කෙලින්ම ටියුනර් එක මාරු කරන්න. සුවර් සොට් එක මේ ටියුනරේ මාරු කරන්න අනිවාර්යයෙන්. ඒක 100% සුවර් මේ ටියුනරේ කේස් එකක් ඒක. කියන්නේ ටියුනරෙන් අවුලක් ඒක channel මාරු වෙනවා කියන්නේ ඔටෝ දුවනවා වගේ වැඩක් ටියුනරේ. ඒ ටියුනරේ ගියාම එහෙම වෙනවා. ඊට පස්සේ මේ රේඩියෝ එකේ මේ ස්විච් මොනවාද? මේවා සාමාන්‍යයෙන් normal රේඩියෝ වලට ඉන්නේ. මේ අර අලුතින් ආපු රේඩියෝ එකක් ඉඳන් මේ වෙලා තිබ්බේ. මේ වගේ දෝෂ එන්න පුළුවන්. මොකද සමහරට FM තිබිලා AM වැටෙන්න පුළුවන්. AM රේඩියෝ වැටෙන්න පුළුවන්. එහෙම නැත්නම් pen drive වැටෙන්න පුළුවන්. එහෙම වුණොත් අනිවාර්යෙන් මේවත් ටියුනර් චුට්ටක් දාලා සුද්ධ කරගන්න. මේ contact මේ ෂෝට් වෙලා තියෙන්න පුළුවන්. ඒව නැති කරගන්න ඕන. ඊට පස්සේ එහා පැත්තෙන් බලන්න මේක ගලවලා මේව ඩ්‍රයි වෙලා නැති. ඒ කියන්නේ කො ඩ්‍රයි වෙලා එහෙම නැත්නම් බුලුල් වෙලා ඒවා ඩ්‍රයි කරන්න ඕන. ඊට පස්සේ ඒ කියන්නේ පාස්සන්න ඕන. ඒ වගේ වැඩක් තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ තව ලෙඩ. වොලියුම් එක චුට්ටක් ලාවට ඇහෙනවා. වොලියුම් එක වැඩි කරාට වැඩි වෙන්නේ. එහෙම වුණොත් ඔයා කෙලින්ම වොලියුම් එකට සැකේ දෙන්න. වොලියුම් එකෙන් පොඩ්ඩක් තියෙන චුට්ටක් දාලා සුද්ධ කරලා බලන්න. ඒකට වැඩි හරි ගියා නම් වොලියුම් එක මාරු කරන්න. වැඩි හරි ගියේ නැත්නම් ඔයා බලන්න වොලියුම් එකට වොලියුම් වෙන වයර් එක වොලියුම් ග්‍රවුන්ඩ් එක එනවද කියලා මෙහෙන්. ඊට පස්සේ LR කියන දෙක එනවද කියලා බලන්න මේ වොලියුම් එකට. ඒ දෙකත් එනවා නම් මේ පැත්තේ තියෙනවා එහා පැත්තෙන් පොඩි ඩයෝඩ් එකක් වගේ නිකන් ඩයෝඩ් චූටි ඩයෝඩ් තියෙන SMD ඩයෝඩ්. අන්න ඒ ටික චෙක් කරන්න. ඒවා ගැලවිලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එහා පැත්තේ තියෙනවා පොඩි කැපැසිටර් කියන්නේ රෙසිස්ටන්ට් තියෙනවා. ඒවා මේ ඩිස්කනෙක්ට් වෙන්න පුළුවන්. SMD තියෙන්නේ මේ වගේ සාමාන්‍ය SMD තියෙන්නේ. අන්න එතන මේ රෙසිස්ටර් එකක් තියෙනවා. එහා පැත්තේ මට දැන් මේක ගලවන්න බැරි හින්දා පෙන්නන්න කියන්නේ. ඒක මේවා කරන්න වොලියුම් වැඩි වෙන්නේ නැත්තම්. ඒ ලෙඩේ වොලියුම් වැඩි වෙන්නේ නැති ලෙඩක් ආවොත් මට නම්බරේ මන් දාලා තියන්න. අනිවාර්යෙන් උදව් කරනවා. ඉතින් මේ මැසේජ් එකක් දාලා තියන්න. ඉතින් ඊට පස්සේ මේකේ තව එන්න පුළුවන් දෝෂයක් තමයි මේකේ ගොඩක්ම එන්න පුළුවන් දෝෂයක් තමයි channel අඩුවෙන් අහුවෙන එක.
channel ගොඩක් කට්ටිය කෝල් එකක් දානවා කියනවා මගේ අහනවා මගේ channel අඩුවෙන් අහුවෙන්නේ. ඒ මොකද ඉතින් ඒකත් මේ ටියුනරේ දෝෂයක් වෙන්න පුළුවන්. හැබැයි මෙහෙම ඔයා දැන් රේඩි එකක් ගෙනාවා නම් කඩින් ගෙනපු ගමන් channel අඩුවෙන් අහුවෙනවා නම් ඒක රේඩි එකේ දෝෂයක්. එහෙම නැත්නම් ඔයා ඉන්න තැන දෝෂයක්. එහෙම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ රේඩි එකක් ගෙනලා මුල් කාලේ හොඳට channel ඔක්කොම අහුවෙනවා. channel වැඩියෙන් අහුවෙනවා. මාස 6-7ක් පාවිච්චි කරනකොට channel අඩුවෙන් අහුවෙනවා. ඒ කියන්නේ channel එකක් දෙකක් වගේ අහුවෙනවා. ඒකට ඔයා පොඩ්ඩක් මේ ඇන්ටනා වයර් එක පොඩ්ඩක් බලන්න. ඇන්ටනා වයර් එක ගැලවෙලා වෙන්න පුළුවන් බෝඩ් එකකින් ගලවලා බලන්න. එහෙම නැත්නම් ඇන්ටනා වයර් එක සෙට් වෙලා නැතුව වෙන්න පුළුවන්. ඒකත් අර ඔක්සයිඩ් බැඳලා හරි මොනවක් හරි වෙලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ ටියුනරේ දෝෂ වුණාම ඒක වෙනම පොඩ්ඩක් ටියුනරේ දෝෂයක් වුණාම එහෙම නැත්නම් ඇන්ටනා වයර් එක ගිහලා හයි වෙන තැන පොඩි කැලි වගේක් තියෙනවා. ඒ කියන්නේ රෙසිස්ටන්ට් කැපැසිටර් ආරම්භන තියෙනවා. අන්න එතන පොඩ්ඩක් බලන්න ඔයා මේ මල්ටිමීටරෙන් ඒ ටික චෙක් කරලා ඔයා ඒව චෙක් කරන්න පුළුවන් වෙන්න ඕන. ඊට පස්සේ රේඩියෝ එකේ තියෙන දෝෂ ටික ඔය. ඊට පස්සේ මේක මේ වෙනම තියෙන ඇම්ප්ලිෆයර් එකක්. මේක කියන්නේ පෙන් ගහලා සින්දු අහන්න පුළුවන්, චිප් ගහලා පෙන් සින්දු අහන්න පුළුවන්. SD කාඩ් එක මේකේ ගහන්න පුළුවන්. ඊට පස්සේ AUX ගහන්න පුළුවන් මෙතනින්. ඉතින් ඒ විදිහට ඒ වැඩෙත් කරගන්න පුළුවන්. ඉතින් එතන එන දෝෂ මම හිතන්නේ ඔයාලට ඕන ඇති කියලා. මොකද එයා ගොඩක් අය ඉදලා තිබෙ රේඩියෝ වල එන දෝෂ. රේඩියෝ වල මේන් වශයෙන් එන ඔය ටික ආයි නෝ පවර් වෙනවා. ඌට අමතරව ආයි ලොකු දෝෂෙ නෑ. ඔයගේ පොඩි පොඩි දෝෂ ටිකක් එන්නේ. අනිවාර්යෙන් අර හැම්මේ කෙනකොට නැත්තම් බොර සද්ද හෝ විකෘති සවුන්ඩ් එනකොට මේකෙන් මෙන්න මේ IC එක සැක කරන්න 100%ක් ඒ IC එක ඩැමේජ් වුණාම පිච්චුණාම තමයි ඔය දෙදේ එන්නේ. එහෙනම් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. තව එකම එක දෝෂයක් තියෙනවා. ඒක තමයි no sound. හරි රේඩියෝ එක වැඩ no sound. කිසිම චුට්ටක්වත් sound එන්නේ නැහැ. එහෙම වුණාම කෙලින්ම ඔයා මේ වොලියුම් එක බලන්න ඕන. වොලියුම් එක පොඩ්ඩක් වැඩි අඩු කරලා බලන්න ඕන. මේ තින ටිකක් දාලා ඒ ටික හරිනම් අනිවාර්යෙන් ස්පීකර් එකේ වයර් ගැලවිලා වෙන්න පුළුවන්. ස්පීකර් එක බලන්න. ස්පීකර් එක හයි වෙන තැන මේ සෝල්ඩරින් බලන්න. එතන ඩ්‍රයි වෙලා වෙන්න පුළුවන්. ඔන්න ඔයගේ ලෙඩ එන්න පුළුවන්. no sound එකෙත් ඉතින් ඔයගේ දෝෂ ටිකක් තමයි එන්නේ. ආයි මේකේ ලොකුට වඩා ලොකු ඩැමේජ් දෝෂ නැහැ. මීට අමතරව ඔයාලට දෝෂ මේකේ හටගෙන තියෙනවා අනිවාර්යෙන් යටින් කමෙන්ට් එකක් දාන්න කියලා ඉල්ලනවා. එහෙනම් මචං අදට මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මම හිතනවා ඔයාලට රේඩියෝ එකක් දැන් ලෙඩක් ආවොත් ඒකේ දෝෂය හඳුනාගෙන රිපෙයාර් කරගන්න පිළියම් යොදන්න පුළුවන් ඇති කියලා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලපු කෙනෙක් නම් හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් කමෙන්ට් එකක් දාලා මට සහයෝගයක් දෙන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් දාන්න. ඊළඟට ගේන්න ඕන වීඩියෝ පිළිබඳ කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. description එකේ දාලා ඇති WhatsApp group එක. ඒකට join වෙන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න. අලුත් දවසකින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.